SM Geek channel එකට හැමෝම ආදරෙන් අයිබෝන් කියලා පිළිගන්නවා. අද මම ඔයගොල්ලන්ට කියන්න යන්නේ Facebook වීඩියෝ එකක් ඩවුන්ලෝඩ් කරගන්න කියලා. ඉතින් ක්‍රම ගොඩක් තියෙනවා. මම ලේසි ක්‍රම දෙකක් කියන්න යන්නේ. ඉතින් අපි වීඩියෝ එකට යමු. පළමුවෙන්ම කරන්න තියෙන්නේ Facebook page එකට යන්න. ඊට පස්සේ ඔයා download කරන්න ඕන වීඩියෝ එකකින් පොඩි dot තුනක් බලා ගන්න පුළුවන්. ඒක click කරන්න. ඊට පස්සේ copy link කියලා තියෙනවා. ඒක tap කරන්න. ඒක tap කරායින් පස්සේ ඊට පස්සේ යන්න Google එකට type කරන්න fbdownload.i කියලා. ඊට පස්සේ මේ විදිහට type කරලා tap කරන්න. ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට interface එක. උඩින් අපිට බලා ගන්න පුළුවන් free Facebook download කියලා. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ copy කරගත්තු link එක මෙන්න මෙතනින් paste කරන්න. ඊට පස්සේ අපිට මෙතනින් බලා ගන්න පුළුවන් download කියලා. ඒක tap කරන්න. ඒක tap කරායින් පස්සේ වීඩියෝ එක download වෙලා මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ පහලින් අපිට හම්බෙනවා මොන විදිහේ ෆෝමැට් එකක්ද ලබා ගන්න ඕනේ කියලා. ඔයා කැමති ෆෝමැට් එකක් ඔයාලට දෙන්න පුළුවන්. ඔයාලට ඊට පස්සේ download button එක click කරන්න තියෙන්නේ. ඊට පස්සේ අපේ වීඩියෝ එක මේ විදිහට download වෙනවා. ඊට පස්සේ කරන්න තියෙන්නේ gallery එකට යන්න. gallery එකට ගියලා download section එකට යන්න. download section එකේ අපිට බලා ගන්න පුළුවන් download කරපු වීඩියෝ එක ඉතාමත් හොඳට download වෙලා තියෙනවා කිසිම ප්‍රශ්නයක් නැතුව. දැන් මම ඔයාලට කියන්නම් අනිත් විදිය ගැන. ඔයාලට කරන්න තියෙන්නේ ඉස්සෙල්ලා කරගත්තු විදියටම copy කරගන්න link එක. ඊට පස්සේ යන්න Google එකට. Google එකේ type කරන්න fbdown.net කියලා. එහෙම type කරලා මේ විදියට tap කරන්න මේ විදියට. ඊට පස්සේ මෙන්න මේක click කරන්න. ඊට පස්සේ අපිට මේ විදියට තමයි interface එක බලා ගන්න පුළුවන්. ඒ විදියටම කරන්න තියෙන්නේ copy කරගත්තු link එක paste කරන්න. ඊට පස්සේ මේ විදියට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේ විදියට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. කැමති විදියට කැමති format එකකට දෙන්න පුළුවන්. ඕනනම් SD card එකකට දෙන්න පුළුවන්. මම SD card එකකට දෙන්නම්. SD card එකකට දුන්නාන් පස්සේ යන්න gallery එකට. gallery එකට ගියාන් පස්සේ මේ විදියට SD card එකේ කැමරා එකේ වීඩියෝ වල මේ විදියට වීඩියෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට වැදගත් වුණා කියලා. ඒ වගේම තමයි මගේ channel එක තාම subscribe කරලා නැත්නම් YouTube එකේ පහළින් තියෙන රතු පාට button එක subscribe කරන්න. මේ තියෙන මගේ social media ඔයගොල්ලන්ට follow කරන්න පුළුවන්, like කරන්න පුළුවන්. අලුත් දේ සමගින් අපි නැවත හමු වෙමු. හැමෝටම බොහොම ස්තුතියි.